හදවත නතර වූ සැනින් සියල්ල අවසන් කියා ඔබ සිතනවාද? නැහැ. විද්‍යාඥයන් පවසන ආකාරයට මරණයෙන් පසුවත් ඔබේ මොළය තවත් විනාඩි කිහිපයක් ජීවත් වෙනවා. ඒ අවසන් විනාඩි කිහිපය තුළ මොළයේ සිදුවන දේ ඇත්තටම පුදුම සහගතයි. මිනිසෙකු මියගිය පසුත් ඔහුගේ මොළයේ සෛල තවත් විනාඩි කිහිපයක් පමණ සක්‍රියව පවතිනවා. පර්යේෂණවලින් හෙළි වී ඇත්තේ මේ කාලය තුළ අපේ ජීවිතයේ සුන්දරම මතකයන් සිහිනයක් මෙන් එකින් එක පෙළ ගැසෙන බවයි. ඔබේ උපතේ සිට මරණය දක්වා වූ වැදගත්ම අවස්ථා මොළය විසින් නැවත ඔබට පෙන්වනවා. වඩාත් පුදුම සහගත දෙයක් නම් ඇතැම් නියර් ඩෙත් එක්ස්පීරියන්ස් වාර්තාවලට අනුව තමන් වටේ සිදුවන දේවල් තවමත් දැනෙනවා වගේ අත්දැකීම් මිනිසුන් විස්තර කරලා තිබීමයි. නමුත් මේ පිළිබඳව විද්‍යාව තවමත් පර්යේෂණ කරමින් සිටිනවා. ඔක්සිජන් සැපයුම නතර වීමත් සමග මොළය අවසන් වරට විශාල ශක්තියක් පිට කරමින් ෆයිනල් ඉලෙක්ට්‍රිකල් සර්ජ් සදහටම නිහඬ වනවා. ඒ මොහොතේදී එම පුද්ගලයාට දැනෙන්නේ තද නින්දකට යනවා වැනි හැඟීමක්ද නැතිනම් වෙනත් ලෝකයකට පිවිසෙනවා වැනි හැඟීමක්ද යන්න තවමත් රහසක්. මරණය යනු අවසානයක්ද නැතිනම් නව ආරම්භයක්ද? ඔබ මොකද හිතන්නේ? පහලින් කොමෙන්ට් කරන්න. මෙවැනි රහස් තවදුරටත් දැනගන්න රහස් අරණ සබ්ස්ක්‍රයිබ් කරන්න..